මේ සත්‍ය සිදුවීමකි. අපි ක්‍රියා කරන්නේ දළදා වහන්සේ වෙනුවෙන්. දළදා වහන්සේ කියන්නේ ශ්‍රී ලංකාවේ හදවතේ දළදා වහන්සේ වැඩ සිටින්නේ ශ්‍රී ලංකාවේ හදවත ලස්සන කිරීම අපේ වගකීමක්. අපි ඒ සඳහා අදහස් කරලා තියෙනවා හැමෝගෙම ගෙවල් වල පිච්චමල් සිටවන්නයි කියලා. මේ ඓතිහාසික අවස්ථාවට මුහුණ දුන්න හැමෝගෙම අපි ඉල්ලා සිටිනවා පිච්චමලයක් ගෙවල් වල සිටවන්න, අතිරේක පිච්චමලයකුත් සිටවන්න. මුළු මහනුවර දිස්ත්‍රික්කේ පුරාම අපිට පිච්චමල සිටුවේ අපේ ජනතාව, අපේ සදහවත් ජනතාව, ජනතාවට අත්විඳින්න අවස්ථාවක් ලැබුණා ජීවිතයේ පළවෙනි වතාවට මේ දළදා වහන්සේ වන්දනා කිරීමේදී මේ බුදු රැස් විඳින අවස්ථාව, මේක ඓතිහාසිකම අවස්ථාවක්. ඇත්ත වශයෙන්ම ඔබ හැමෝම වාසනාවන්තයි. මුළු ජීවිත කාලය පුරාම ඔබලගේ ඒ වාසනාවන්තභාවය රැඳී සිටීවි. මොකද ඒ ස්මරණය කරන්න පුළුවන් ඔබලට මේ වගේ වාසනාවන්ත අවස්ථාවකට පත් කිරීමට අපිට අවස්ථාව ලැබීම අපි මෙය මෑත කාලයේ සිදු වූවකි. දෙයක් නෙමෙයි. අපි ක්‍රියා කරන්නේ දළදා වහන්සේ වෙනුවෙන්. දළදා වහන්සේ කියන්නේ ශ්‍රී ලංකාවේ හදවතේ දළදා වහන්සේ වැඩ සිටින්නේ ශ්‍රී ලංකාවේ හදවත ලස්සන කිරීම අපේ වගකීමක්. අපි ඒ සඳහා අදහස් කරලා තියෙනවා හැමෝගෙම ගෙවල් වල පිච්චමල් සිටවන්නයි කියලා. මේ ඓතිහාසික අවස්ථාවට මුහුණ දුන්න හැමෝගෙම අපි ඉල්ලා සිටිනවා පිච්චමලයක් ගෙවල් වල සිටවන්න, අතිරේක පිච්චමලයකුත් සිටවන්න. මුළු මහනුවර දිස්ත්‍රික්කේ පුරාම අපිට පිච්චමල් සිටුවේ අපේ ජනතාව, අපේ සදහවත් ජනතාව, ජනතාවට අත්විඳින්න අවස්ථාවක් ලැබුණා ජීවිතයේ පළවෙනි වතාවට මේ දළදා වහන්සේ වන්දනා කිරීමේදී මේ බුදු රැස් විඳින අවස්ථාව, මේක ඓතිහාසිකම අවස්ථාවක්. ඇත්ත වශයෙන්ම ඔබ හැමෝම වාසනාවන්තයි. මුළු ජීවිත කාලය පුරාම ඔබලගේ ඒ වාසනාවන්තභාවය රැඳී සිටීවි. මොකද ඒ ස්මරණය කරන්න පුළුවන් ඔබලට මේ වගේ වාසනාවන්ත අවස්ථාවකට පත් කිරීමට අපිට අවස්ථාව ලැබීම.